ඔන්න අපි ආවා චර්ච් එකට. මේගොල්ලන්ගේ බ්ලේසර් කිට් එකට මෙහෙ කියන්නේ කමර්ෂල් කියලා. එතන තියෙන හයිබූස් එකකුයි මෙතන තියෙන මල් කඩයක් සෙට් වුණා. බලමු මල් වල ගණන් කොහොමද කියලා මෙහෙ. ප්‍රයිසස් අඩු වෙලා වින්ටර් සීසන් එකේදී ගොඩක් මීට වඩා ප්‍රයිසස් හාත්පසින්ම වෙනස්. Salut! Buonasera Baia Mare. ඉතින් ඔන්න ලොං වීකෙන්ඩ් එක ආයේ එළියට බැස්සා. සති දෙකකින් විතර බ්ලොග් එකක් අරන් එන්න බැරි වුණා. ඒකෙන් හින්දා මේ අද මායි අපේ මල්ලි විතර අකිල ෆ්‍රෙන්ඩ් එක්ක ඉන්නවා. මේ අපි තුන් දෙනා ඉතින් පොඩි රවුමක් දාන්න යන ගමන් ඉන්නේ. ඒ ගමන්ම මේ හිතුණා කෙල්ලන්ට ස්පෙෂල් බ්ලොග් එකක් අරන් ආව නම් හොඳයි කියලා. ඉතින් මේ බැලුවා මේ ටෙඩියෝ ආදරය කරන ටෙඩියන්ට ආදරය කරන කෙල්ලන්ට මේ පොඩ්ඩක් මේ මෙහි ටෙඩියොන්ගේ ප්‍රයිසස් එහෙම පොඩ්ඩක් පෙන්වන්න ඕනේ කියලා. ඉතින් මේ සාමාන්‍යයෙන් ඇත්තටම ලංකාවට වඩා ටෙඩියෝ ගණන් වැඩි. පරිපූර්ණ එක ඇතුළෙත් තියෙනවා ටෙඩියෝ විකුණන්න. ඒතකොට සෙල් ක්‍රොස් එකෙත් තිබ්බා. අපි රවුමක් දාලා ඇවිල්ලා එන ගමන් මම ඔයාලට පෙන්නන්නම් මේ සුපර් මාකට් එක ඇතුළට ගිහිල්ලා මේ කොහොමද ගණන් හිලව් කියලා. බස් එක ගන්න අපි ආවා බස් හෝල්ඩ් එකට. බලන්නකො මල් ටික. මෙතන තියෙනවා මේ නිකන් සූර්යකාන්ත වගේ සූර්යකාන්ත නෙමෙයි. නිකන් දාස්පතිය මල් ලොකු වෙලා වගේ ඒ වගේ මල්. මාර ලස්සන මෙන්න මේ මල් జాතියේ මොකක් හරි ලස්සන නමක් කියන මට මතක නැහැ මොකක්ද කියලා. මේ වගේම ගස් වලින් මේ පිරිච්ච ලොකු පාක්කයක් තියෙනවා මෙහි. මේ ෆොටෝස් වලට මාර ලස්සන ප්ලේස් එකක්. මේ ෆොටෝ ගහන්න එහෙම අර හරියට තියෙනවා මේ පේනවද? පොඩ ළඟට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද කියලා. මල් ටික මාරම ලස්සනයි මේ හරිය. අර හැබැයි දම් පාට මල් සෙට් එකක් මාරු. මෙතන ඉතින් මේ දැන් ජූලි මාසේ ජූලි අගෝස්තු වෙද්දී තව ටිකක් රස්නේ වැඩියි. දැන් හරියටම දවල් 1:00යි වෙලාව. දැන් අද නම් පොඩ්ඩක් මේ රස්නේ අඩුයි. මොකද අපිට ඊයේ රෑ වැස්සා. දැන් සෙල්සියස් අංශක හරියටම 23යි යන්නේ. උපරිම තාම සමයක කියලා අපිට නම් ගියේ රුමේනියා වලට සෙල්සියස් අංශක 33ක් වගේ තමයි දැනට උපරිම ගිහිල්ලා තියෙන්නේ. සාමාන්‍ය ඉතාලි පැත්තේ ආරංචි වෙන සෙල්සියස් අංශක 42ක් ගිහලා මිනිස්සු මැරෙනවා කියලා. මම දැක්ක ෆොටෝස් මේ ඇත්තද දන්නේ මේ මොනවාද කලර් ලයිට්ස් එහෙම මේ උණු වෙලා වැක්කිරන තරමට අවුව ගිනියම් වෙලා. ඉතින් මේ බලමු එන බස් එකකට නැක්ක. ඉස්සරහට ගිහිල්ලා බලමු මේ ටිකේ වැස්සා. දැන් චුට්ටක් සීතලයි. අගෝස්තුව ඉවර වෙද්දී ආයි පාරක් පටන් ගන්නවා සීතල කාලේ. අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් විතර ඉඳන් මෙහි සීතලයි. අපි ආවෙත් ගිය අවුරුද්දේ ඔක්තෝබර් 3 වෙනිදානේ නේද? ඔක්තෝබර් 3 නේ ආවේ. ඔක්තෝබර් 3 දී සෙල්සියස් අංශක 5ට වගේ තමයි මෙහි සීතල ගියේ. ඉතින් දැන් ළඟපාත ඉන්න කට්ටිය පුළුවන් නම් වින්ටර් එකට ජැකට් එකක් එහෙම අරන් එන්න. මොකද දැන් මේ දවස්වල හොඳ ජැකට්ස් එහෙම ගන්න නැහැ. වින්ටර් එක පටන් ගද්දී ජැකට්ස් එහෙම ගණන් යනවා. ඉතින් ලංකාවෙන් අරන් එන්න පුළුවන් නම් එක ජැකට් එකක් වගේ අරන් එන්න. ඊට පස්සේ මෙහෙ ඇවිල්ලා කාලයක් ඇද්දී එදින දෙයක් එමිර ගන්න පුළුවන්. මේ කවුද මල්ලි කොහෙද යන්නේද? පන්තිද? කොහෙද මේ ඕල්ඩ් ටවුන් එකේ? මේ ඕල්ඩ් ටවුන් එකේ තියෙන මම කලින් පෙන්නලා තියෙනවා මේ චර්ච් එක ගාවට ගිහලා චර්ච් එක ඇතුළට ගිහිල්ලා මම පෙන්නලා නැහැ. චර්ච් එක ඇතුළට යනවනේ. චර්ච් එක ඇතුළ පෙන්නන්න ලස්සනයි. මම මේ ගිය සතියේ ගියා මේ අපේ අකිලත් එක්ක පල්ලේ ඇතුළට. අකිල මම හිතන්නේ එකමඩේෂන් එකේ ඉන්නේ එකම ක්‍රිස්තියානි කොල්ලද? නෑනේ. 4ක් ඉන්නවනේ. 5ක් විතර ඉන්නවනේ. 5ක් විතර ඉන්නවා. ඉතින් ක්‍රිස්තියානි කොල්ලෝ අපි දැන් ගිහිල්ලා බලමු මේ මං චර්ච් එක ඇතුළට වෙන්නේ.
ඔන්න අපි ආවා චර්ච් එකට. ඉතින් චර්ච් එකට එද්දි ඔන්න අද මේ මෙහි කාගේ හරි වෙඩින් එකක් තියෙනවා. මේ හරි ෆොටෝස් ගහනවා. අතනත් කපල්ලක් ගියා නේ මචං. බහලා. මේගොල්ලන්ගේ බ්ලේසර් කිට් එකට මෙහි කියන්නේ කමර්ෂල් කියලා. මේ අපි කියද්දි මුන්ට කියද්දි මම බ්ලේසර් කිට් එක කියලා දන්නේ නැහැ. උන් කියන්නේ අද අපේ අර ඔෆිෂියල් කියනවා වගේ උන් කියන්නේ කමර්ෂල් කියලා. මේක මේ කාලේ මම පෙන්නලා තියෙනවා මෙන්න මේ ටවර් එකේ එහෙම මම හිතන්නේ බ්ලොක්ස් දෙකක වගේ පෙන්නනවා ඒ වුණාට මේ චර්ච් එක ඇතුළට ගියේ නෑ තාම ඉතින් අද පෙන්නන්න හදන්නේ මෙන්න මේ පේන චර්ච් එක ඇතුළ හරිම ලස්සනයි මේ එයාගේම අර යාඥා කරන සද්ද හෙද්දි මේ හිතට මේ අමුළු සැනසෙල්ලක් එන්නේ එන විශාලයි ඇතුළත් එහෙමයි මේගොල්ලෝ සෙල්ෆි ගහන පියන් අකිලත් එක්කම ඔහොම ඇතුළට සද්ද කරන්න බෑ මේ චර්ච් එකේ අද නම් මොකුත් නෑ නේ බං ඈ අද මොකුත් නෑ අපි ගිය සතියේ දින මෙතන පූජාවක් තිබ්බා අද පූජා මොකුත් නෑ ඉතින් මේ චර්ච් එක පෙන්නන්න ගලාවට මේ අද ආවේ හරි දවස නෙමෙයි මේ මොකද මේගොල්ලෝ වෙඩින් එකකට මේ චර්ච් එක රෙඩි කරනවා ඩෙකොරේෂන් කරන ගමන් තියෙන්නේ තාම චර්ච් එකේ ලයිට් දාලා නැහැ පූජා මුකුත් යන්නේ නැහැ මේ වෙලාවේ දවල් සාමාන්‍ය හවස් වරුවේ විතර පූජා හැම තියෙන ඇති මෙතන ඉන්නවා සාන්තන්තෝනි මුනින්ද්‍ර මොකක්ද දන්නේ නැහැ තියෙන්නේ මෙතන ඉන්නවා මාරියතුමීගේ ස්ටැචු එකක් තියෙනවා ආවේ මාරියා වැඩි අයියෙන් සද්ද කරන්න බෑ අපි යමු එළියට ආගිලා තාම මේ යාත්‍රා කරනවා කොහොමද මේ ගාන්ටාර වදින වෙන්නේ ඒක අර එක රිද්ම් එකකට වැටෙන්නේ ඔටෝමැටිකල් ඉස්සරහට ඔන්න දැන් මේ අර චර්ච් එකට ගිහිල්ලා අපි පයින් යනවා මේ ඇවිදගෙන පොඩි රවුමක් දාගෙන ෆොටෝස් එහෙම ගහ මේ මෙතන තියෙන මල් කඩයක් සෙට් වුණා මේ බලමු මල් වල ගණන් කොහොමද කියලා වෙන්නේ තියෙනවා මේ මල් වල දෙන්නේ ප්ලාස්ටික් වගේ ලේ 40යි එක පැලයක් hello it's okay මෙතන 40යි බලමු මෙන්න මෙතන තියෙන රෝස මගේ is this rose rose no is this rose no එතන ලේ 20යි මේ පැලේ දෙදින පොතක් වගේ එතන නම් ගණන් ගහලා නැහැ වගේ මම හිතන්නේ මේ කාඩ් එකේ එක જાති මල් ගොඩාක් තියෙනවා මෙන්න මේ පැලේ ලේ 30යි ලංකාවේ නම් දැකලත් නැති මල් જાති වදමලක් වගේ මේක
All flowers are natural, no? Natural flowers, no? Yes. Natural. Yes, yes. Make me එක මලක්. සුවඳයි මේ ලේ හයක් වෙනවා. What's this name? Romanian we say fresia. Fresia. Yes. Fresia. මේකට කියන fresia කියලා. fresia මේක එක රෝස් ජාති තියෙනවා. ඔක මේක මලක් ලේ 6යි වෙන්නේ. මාර සුවඳයි කඩේ ඇතුළේ. මෙතන තියෙනවා මේ sunflower. සූර්යකාන්තමක්. බලමු සූර්යකාන්ත මලක් කීයද කියලා. How much is this? One sunflower? 10. 10 room. 10 lei. 10 lei. 10 lei. ලේ 10ක් වෙනවා මේ සූර්යකාන්ත මලක් එක එක දැක්කම ආසාව සිරාවට. අපේ අම්මලාට එහෙම වෙන්න නම් එහෙම විසමක් වෙන්නේ. ලේ 10යි රෝස් කොම රෝසස් ජාති තියෙන්නේ මෙතන. මෙතන මේ මල් පොකුර වෙනවා ලේ 60යි මල් බොකි එකක් තියෙන මේ හදපු එකක්. මේවා වෙඩින්ග්ස් වලට එහෙම ගන්නවනේ. මෙන්න මෙතන තියෙන බොකි එක ලේ 100යි. දැන් රෝස් බොකි එක ලේ 50යි. මේක පැලයක් තියෙනවා ලේ 80යි. මෙතනත් එක ෂොප් එකක් තියෙනවා. එහා පැත්තේ තව ෂොප් එකක් තියෙනවා. ඒ වගේ මේ ඔන්න ඔය වගේ තමයි මල් වල ගණන් යන්නේ මේ ලේ 300. මෙතන මෙන්න බොන්සයි පැලයක්ද උඩ. This one is bonsai, no? Bonsai. Okay, තමයි. හරි. Okay, thank you. No problem. ඉතින් ඔන්න ඇත්තටම මේ ඊයේ මායි මල්ලි යකිලයි පාතක් පාතක් නැතුව ඇවිදලා මේ රවුම් ගහලා අන්තිමට මට මේ බ්ලොග් එකේ ඉතිරි කොටස කරගන්න මේ සුපර් මාකට් එක ඇතුළට ය아가න්න බැරි වුණා. දැන් ඉතින් ඔන්න අද කරිපුවර එක ඇතුළට යන ගමන් ඉන්නේ මේ ටෙඩීස්ලගේ ප්‍රයිසස් කොහොමද කියලා බලන්න. අපි එහෙනම් ටෙඩීස්ලා ඉන්න තැනටම ගිහිල්ලා වැඩේ පටන් ගමු. මේ කරිපුවර එක ඇතුළට ආවට මේ ටෙඩීස්ලා විකුණන්න දාලා තිබ්බ සෙක්ෂන් එකම අයින් කරලා මේ ටෙඩීස්ලා විකුණන්න නැහැ දැන් කරිපුවර එක ඇතුලේ මේ බය මාරේ මේ මොකක්ද දන්නේ හේතුව මේ එහෙම වුණත් අපි සෙල්ග්‍රොස් එක ඇතුළට ගිහලා බලමු. අපි නිකමට බලමු මේ මෙතන ෆුඩ් සයිකල් වගේත් වෙනවා විකුණන්න දාලා බලමු මේවා ප්‍රයිසස් කොහොමද කියලා. ඩිස්කවුන්ට් දාලා දෙන්නේ දැන් නම් මේ සමය ඉවර වෙන හින්දා මෙතන ලේ 929යි. ලේ 929 තියෙනවා 1329 මෙන්න මේක 879යි 929යි. අපි බලමු අඩුම තියෙන්නේ මෙන්න මේ ෆුඩ් සයිකලේ. අපි බලමු මේක ගාන දැන් ලංකාවේ සල්ලි වලින් කීයක් වෙනවද කියලා. ඉතින් අද 2023 ජූලි 23 වෙනිදා බලමු රේට් එක කියන්නේ ලේ එකක් රුපියල් 73යි. අපි බලමු 879 කියන්නේ රුපියල් 64314ක් යන මෙන්න මේ බයික් එක. මෙතන නම් චුට්ටක් ගණන් අඩුයි. සමහරක් තැන් තියෙන රුපියල් ලක්ෂ 2යි ගණන් 3යි ගණන් බයිසිකල් දෙනවා. මේ අපේ අර දෙකටලන් එකේ දාලා තියෙන මේ බයික් වගේ මෙතන දැන් ඔය පොඩක් සමය ඉවර වෙන්න ගිහින්දා මේ ඩිස්කවුන්ට් දාලා තියෙන. නැත්තම් 1099 1100 ඒ කියන්නේ කලින් තිබිලා තියෙන්නේ. ඔන්න වගේ තමයි ෆුඩ් සයිකල් වල ප්‍රයිසස් එන්නේ. අපි එහෙනම් වැඩි වෙලා ගන්න තු යමු මේ සෙල්ගොස් එක ඇතුළට යමු. ගිහිල්ලා බලමු එතන කොහොමද මේ ටෙඩීස් ලයික් ගණන් කියලා. ඉතින් මේ සෙල්ගොස් එක නෑ මෙතන තියෙන මේ හයිබූස් එකකුයි හයිබූස් GSX 1300R එකකුයි මේ ශීල්කෝ මේක මොකද්ද Honda එකක් ග්‍රෑන්ඩ් ටුවර් බයික් එක සුපරි වණ්ඩිය. ඉතින් තව ටික දවසක් ඒවා පදින්නේ මෙහෙ මිනිස්සු මොකද වින්ටර් එක කිට් වෙද්දී ආයෙ පාරක් බයිසිකල් ටික ඉතින් ගෙවල් ඇතුළේ දාගෙන තමයි ඉන්නේ. ඉතින් මේ බයික් නම් කොයිලල් පාරේ බලා ගන්න පුළුවන්. ලංකාවගේ නෙමෙයි මෙහෙ ඉතින් ඔක්කොම 1000cc වගේ තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් තියෙන බයික් 100ට
95ක් විතරම 750cc අප තමයි තියෙන්නේ. අනිත් කලාතුරකින් තමයි 200cc වගේ බයික් එකක් බලා ගන්න පුළුවන්. අපි යමු සෙල්ක්‍රොස් එක ගන්න අතන තියෙන්නේ. ඇතුළට ගිහිල්ලා කතා කරමු. ඉතින් ඔන්න මම ආවා මේ සෙල්ක්‍රොස් එක ඇතුළට. ඉතින් ඇත්තටම මේ සමය ගිහින්දද මන් දන්නේ සෙල්ක්‍රොස් එකෙත් මෙන්න මෙච්චරයි ටෙඩීස්ලව විකුණන්න වෙන් කරලා තියෙන්නේ. නැත්තම් අපි වින්ටර් සීසන් එකේදී වෙන ලොකු බක්කියක් පුරවලා තිබ්බා මේ ටෙඩීස්ලව විකුණන්න දාලා මේක ඇතුළේ. ඉතින් කරිපූර එක ඇතුළේ ඔක්කොම අයින් කරලා ටෙඩීස්ලව විකුණන්න දාලා තිබ්බ මේ තැන. මම හිතන්නේ මේ සමයක හින්දා ටෙඩීස්ලව අර රස්නේට තුරුල් කරන් නිදා ගන්න නැති හින්දා ඩිමාන්ඩ් එක අඩු හින්දාද මන් දන්නේ මේ ප්‍රයිසස් අඩු වෙලා වින්ටර් සීසන් එකේදී ගොඩක් මීට වඩා ප්‍රයිසස් හාත්පසින්ම වෙනස්. ලොකු ගණන් වලට ගියේ දැන් ගණන් අඩුයි ගොඩක්. අපි බලමු මෙන්න මේ කට්ටියේ ගණන් කොහොමද කියලා. මුලින්ම අපි අද බලමු අද 2023 ජූලි 23 වෙනිදා. ලේකක් කියන්නේ ලේකක් රුපියල් 73යි 93යි අද වෙද්දි. අපි බලමු මෙන්න මෙයාව යනවා රුපියල් 7318ක් වෙනවා මෙන්න මෙයා. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ සයිසක් ලංකාවේ මේ වගේ ගණන් තමයි හාපැටියක් ඉන්නේ. මේක බලමු මේ රෝස පාට එක්කෙනා මෙයාව කීයද කියලා. මෙන්න මෙයා වෙනවා ලේ 179ක්. හරියට වඩා ගණන් වැඩි. ලේ 179 කියන්නේ 179 කියන්නේ රුපියල් 13000 ගණක් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙයාලා සෙට් එක ගන්න පුළුවන්. මෙයා එතන පිටිපස්සේ තින්නේ කුලම්මයි 119ක් වෙනවා. බලමු 119යි කියන්නේ රුපියල් 8797යි. මෙන්න මෙයාලා මෙන්න මෙතන 94යි 6000 ගණක් විතර එන මෙන්න මෙයා පින්ක් පැන්තර් වගේ. එතකොට මෙන්න මේ චූටි සෙට් එක ඔක්කොම ලේ 41යි ගණන් යන්නේ. ලේ 41ක් කියන්නේ රුපියල් 3000ක් විතර. මෙන්න මේ සෙට් එකම ගන්න පුළුවන් රුපියල් 3000කට වගේ. ඊපස්සේ මෙන්න මේ චූටි කට්ටිය කීටැක්ස් වලට වගේ ගන්න පුළුවන් ලේ 26යි. 26යි කියන්නේ රුපියල් 1900 ගාණක්. මේ සාමාන්‍ය ගණන් වැඩි ලංකාවට වඩා. ඒ ගණන් වලටත් වඩා මෙතන මෙන්න මේ සෙට් එක යනවා මේගොල්ලන් චුට්ටක් මේ කට්ටියට වඩා ලොකුයි. 79ක් වෙනවා. 79ක් කියන්නේ රුපියල් 5840ක්. මෙන්න මේ සෙට් එක. ඉතින් ඔන්න ඔය වගේ තමයි ටෙඩීස්ලගේ ගණන් වෙන්නේ මේ සම සීසන් එකේ. සමයක එන්ඩ් වෙන්නත් ළඟයි. දැන් ජූලි මාසේ තව මාස 2ක් හෝ 3ක් තියෙන්නේ. ඉතින් මේ වෙද්දි අපිට බලමු ක්ලයිමේට් එක කොහොමද කියලා. දැන් හවස හරියටම 4යි වෙලාව. සෙල්සියස් අංශක අනේ මිලාන් බය මාරේ සෙල්සියස් අංශක 27යි. උපරිම අපිට ගිහිල්ලා තියෙන්නේ ඉස්සරහට යන්න තියෙන්නේ සෙල්සියස් අංශක 31කට. මේ වෙද්දි අපිට තාම රුමේනියාව වල ගිහිල්ලා තියෙන්නේ සෙල්සියස් අංශක 33කට වගේ උපරිම. ඒ වුණාට ප්‍රශ්නේ වැඩි එළිය ලංකාවේ එළිය බහලා යනවා වගේ නෙමෙයි. මෙහි එළියට බැස්සම් පිච්චෙනවා. ඉක්මනට කළු වෙනවා. මේ අර දාන දාඩි ටිකත් ඒ ශනික වාෂ්ප වෙලා යනවා. අන්න ඒ වගේ රස්නයක් තමයි තියෙන්නේ මෙහි. හැබැයි මේ ඉතාලි වල නම් ආරංචි වුණා නිවුස් වල එහෙම දාලා තිබ්බා සෙල්සියස් අංශක 40 ගණන් වලටත් ගිහිල්ලා මිනිස්සු ගොඩක් මැරිලා තියෙනවා කියලා. මේ ඉතින් ඇත්තටම මෙහෙනම් එහෙම තාම මුකුත් උනේ නැහැ. මේ අපි බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. ඉතින් මම අප්ඩේට් දෙන්න. ඒ වගේ සිටුේෂන් එකක් ආවොත් අගෝස්තු මාසේ තමයි සාමාන්‍යයෙන් මෙහි උපරිම රස්නේ වැඩි වෙනවා කියලා තියෙන්නේ. එහෙනම් තවත් ලස්සන බ්ලොග් එකකින් අපි ඉස්සරහට හම්බෙමු. කට්ටියන් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ජය වේවා.